දේබදු පියාණි. ටක් බිව්වා 2026 නේ. චුට්ටක් චුට්ටක් තේ සියලු දෙනාට මට ලැබුවා. කෙළින් වෙලා ඔක කියනවා හරියට අවුරුදු. අම්මට සිටි කෙළින් වෙලානේ. ලැබුවා ඔව්, ඕක කෙළින් වෙලා කියනවා. කෙළින් වෙලා ඔක හරියට කියනවා. කෙළින් ලැබුවා ඔස්. ඔය අපි පේන්නේ. හිනා වෙන්න එපා. උඩට උටන්නේ කොහෙද? උඩට නගිනවද ඔයා? අයියෝ. හරි. ලැබුවා වූ 2026 නව වසර සාමය සතුට පිරි සුබම සුබ වසරක් වේවා. තන නන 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 චින් තන නන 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 නන. නන නන චින් තන නන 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 චින් තන නන Uh-oh. නන නන චින් තන නන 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 චින් තන නන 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 පුතාලා කණ්ඩා ඉස්කෝලේ පාර දාලා. අප්පද බොල මේක ඇඟේ හැටියට කතාව මේකගේ. නැත්තම් මං බලා ගන්නම්කෝ. කොල්ලා මෙන් බලපන් මේ මොනවද කියන්නේ කියලා මූ. නන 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 චින් තන නන. ඇයි ඒ දැන් උඹට මොකද වෙන්න ඕනේ? හරි කොල්ලන්ට වරදින්න වීරක්.